හායි මගේ වීඩියෝ එක ක්ලික් කරලා ආපු ඔයාව මම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද කතා කරන්න කොජිසන් සෝප් එක ගැන. ඉතින් මම මේ දවස්වල එක යූස් කරනවා. ඉතින් මට ඔයාලට ඉගෙන කියන්න ඕනේ කියලා හිතුණා. මෙහෙමයි. මේ සෝප් එක හොඳයි. මට නම් හොඳයි. මම දැන් යූස් කරන්න අරගෙන සතියක් විතර වෙනවා. ඉතින් මගේ ස්කින් එක චුට්ටක් බ්‍රයිට් වුණා. ඉතින් මම දන්නවා මේක ගොඩක් ගර්ල්ස්ලා දැන් යූස් කරනවා. ඉතින් TikTok එකේ YouTube එකේ පහුගිය දවස්වල මේක වයිරල් ගියානේ. ඉතින් මේ හන්ද මට ඔයාලට මේක කියන්න ඕනේ කියලා හිතුණා. ඉතින් හොඳයි මේ සෝප් එක. ඇත්තටම දැන් කටහඬ සුදු වෙනවද කියලා සුදු වෙනවා. මම සමහර කමෙන්ට් දැකලා තියෙනවා මේකට සුදු නැහැ එහෙමයි. මෙහෙමයි. මේක කියන්න ඕන. දැන් තව කෙනෙක්ගේ ස්කින් එකකට හරියන දෙයක් තව කෙනෙක්ට හරි නොයන්න පුළුවන්. ඒ කියන්නේ මගේ ස්කින් එකට හරියන දේ ඔයාගේ ස්කින් එකට හරි නොයන්න පුළුවන්. ඉතින් ඒක ඕනම බ්‍රෑන්ඩ් එකක ඕනම ප්‍රොඩක්ට් එකකට එහෙම තමයි. ඉතින් මේ සෝප් එකත් සමහරුන්ට හරියනවා සමහරුන්ට ඉතින් රිසල්ට් නැහැ. මම නම් මුලින්ගේ දෙකේම ගන්නවා ඉතින්. සෝප් එක ගන්නවා නම් ඔයාලා ඔරිජිනල් එකම ගන්න බලන්න. මේකේ ෆේක් ඒවත් දැන් තියෙනවා ගොඩක්. ඉතින් මේ සබන් එක මාරම සුවඳයි යන්නේ. ඉතින් සෝප් එක යූස් කරන්න ඕනේ මෙහෙමයි. මුලින්ම සෝප් එක අරගෙන අපි ඇඟ තෙමාගෙන මූණේ විතරක් ගන්නවා නම් ඔයාලා මූණ තෙමාගෙන හොඳට අත් දෙකට අරගෙන මෙහෙම අර එකක් විනාඩි දෙකක් විතර හොඳට මේ මූණේ ගන්න එක. ගාලා චුටි වෙලාවක් තියලා හොදන්න. ඇඟේ වුණත් එහෙමයි හොඳට සෝප් එක ගාලා මෙහෙම විනාඩි දෙකක් තුනක් මම නම් ඉන්නවා. මම සෝප් එක ගාලා හොඳට ටිකක් වෙලා ඉන්නවා. විනාඩි 3ක් විතර ඉන්නවා. ඉතින් ඒ හන්දා දන්නේ නැහැ සමහරව ඔහේ ගාලා සෝදනවත් ඇති. ඉතින් මම නම් කියන්නේ චුට්ටක් හොඳට ගාලා සෝප් එක ඉඳලා වොෂ් කරගන්න. ඉතින් මේ මම යූස් කරන විදිහ. ඉතින් දිගටම මගේ මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් මගේ channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. අනිවාර්යයෙන්ම like එකක් දාන්න යන්න.